අයිපෝන් අදත් අපි වෙනද වගේම ඇවිල්ලා ඉන්නේ ටෝක්බැක් වලින් මොකද උනේ බලන්න. මොකද උනේ කියන්නේ දැන් තුන්වෙනි එක්දින තරගයේ පාකිස්තානය සහ ශ්‍රී ලංකාව සමග ඉවර වුණා. ඇත්තටම ඒ තරගෙත් ශ්‍රී ලංකා කණ්ඩායමට අපිට හිතුව ආකාරයෙන් නිමාවට පත් කරන්නට හැකියාවක් ලැබුණේ නැහැ. පාකිස්තාන කණ්ඩායම එම තරගය ජයග්‍රහණය කළා 3-0ක් විදිහට පූර්ණ තරගාවලි ජයග්‍රහණයක් වාර්තා කරගන්නට සමත් වුණා. ශ්‍රී ලංකාවට මොකද වෙලා තියෙන්නේ? මේ වෙනකොට අපි ගත්තොත් දැන් ශ්‍රී ලංකාව එක්දින ශ්‍රේණිගත කිරීම වලත් ඉදිරියෙන්ම පසු වන කණ්ඩායමක්. හැබැයි බොහෝ අවස්ථා තුලදී ශ්‍රී ලංකා කණ්ඩායම ගෙවිච්ච කාලවකවානුවේ අපි කියන හෝම් සීරීස් වලදී තමයි පර්ෆෝමන්ස් හොඳටම පෙන්නුවේ. හෝම් සීරීස් වලදී ඔවුන්ගේ පර්ෆෝමන්ස් ඔවුන් ඉතාමත් හොඳින් පෙන්නුම් කරා. විශේෂයෙන්ම චරිත අසලංක වැනි ක්‍රීඩකීන් පිතිකරුවන් වශයෙන් ඉතාමත් හොඳින් ලකුණු අතරට ප්‍රවිෂ්ඨ වුණා. ඒ වගේම අපිට මතකයි ඉන්දියානු තරග සංචාරය තුල ඉතා හොඳින් දක්ෂතා සකස් කරගත්ත කණ්ඩායමක් විදිහට තමයි ශ්‍රී ලංකා කණ්ඩායම හඳුන්වලා දුන්නේ හෝම් කන්ඩිෂන් වලදී. ඒ කොහොම වුණත් දැන් පාකිස්තාන තරගයේ අවසන් වරට පැවති තුන්වෙනි එක්දින තරගයේ මොකද උනේ අපි මතක් කරොත් රාවල්පින්ඩි පිටියේ තමයි මෙම තරගය පැවැත්වෙන්නේ. කාසිය වාසිය ලබාගත් පාකිස්තාන නායකයා ඔහු ආරාධනා කරා ශ්‍රී ලංකා කණ්ඩායමට පළමුවෙන් පන්දුවට පහර දෙන්නට. මේ තරගය තුලත් ශ්‍රී ලංකා කණ්ඩායමේ ආරම්භක ප්‍රතිකරණය අර්ධ ශතක සම්බන්ධතාවයක් දක්වා පරිවර්තනය කරගන්නට පැතුම් නිස්සංක සමගින් කමිල් විශාරට හැකියාවක් ලැබුණා. දැන් අපිට පේන විදිහට එක්දින තරග රටාවේ පැතුම් නිස්සංක සහ කමිල් මිශාර මේ තරග ආකෘතිය තුල හොඳ ආරම්භක ප්‍රතිකරණ යුගලයක් කියලා යම් තාක් දුරකට දෙයක් පෙන්눔 කරලා තියෙන්නේ. පැතුම් කොහොමත් නීත්‍ය ආරම්භක ප්‍රතිකරුවා අතදා බැලීමක් වශයෙන් තමයි කමිල් මිශාර මේ තරග මාලාවේ ආරම්භක ප්‍රතිකරුවෙක් විදිහට අරගෙන ගියේ. හැබැයි ඔහු සාර්ථකත්වයේ පෙන්눔 කරා සෑම තරගයක් තුලම ඔහු ආරම්භයක් ලබා ගත්තා. ඒ ආරම්භය විශාල ලකුණක් බවට පරිවර්තනය කරගන්න තමයි ඔහුට හැකියාවක් ලැබුණේ නැත්තේ. අපි ගත්තොත් ලකුණු දත්තයන් ශ්‍රී ලංකාව 211 සියලු දෙනා දැවි පැතුම් නිස්සංක ලකුණු 24යි කමිල් මිශාර ලකුණු 29යි. මේ පිටිකරුවන් දෙදෙනාම හොඳ ආරම්භයක් ලබා ගත්තා. මෙතනින් එහාට විශාල ලකුණක් කරා යන්නට තමයි ඔවුන්ට නොහැකි වෙලා තියෙන්නේ. පැතුම් නිස්සංක ගත්තොත් තරමක් දුරට දැන් අවේ කන්ඩිෂන්ස් වලදී ඔහු අන්තිමට සහභාගී වෙච්ච තරගවල ඉතා ඉහළ දක්ෂතා දක්වලා නැහැ. ඔහු යම් විදිහකින් ලකුණු අතරට ප්‍රවිෂ්ඨ වෙනවා නම් බොහෝ අවස්ථා තුලදී ශ්‍රී ලංකා කණ්ඩායමේ ජයග්‍රහණය තහවුරු වන තැනකට රැගෙන යන්නට හොඳ අවස්ථාවක් තිබෙනවා. හැබැයි මේ තරග සංචාරය තුල එක්දින තරග රටාව තුල පැතුම් ලකුණු අතරට නොයේම අපි දෙකින් ශ්‍රී ලංකා කණ්ඩායමේ පරාජයටත් හේතුවක් විදියට අපිට පෙනෙන්නට තියෙනවා. අපිට හිතෙන විදියට අපි දකින්නේ ඒ ආකාරයෙන්. ඊට පස්සේ මේ තරගයේ නිත්‍ය නායකයා චරිත් අසලංක රෝගී වීම නිසා ක්‍රීඩා කරන්නේ නැහැ. කුසල් මෙන්ඩිස් තමයි වැඩ බලන නායකයා වශයෙන් ක්‍රීඩා කරන්නේ. කුසල් මෙන්ඩිස් ලකුණු 34යි. ඔහුත් මේ තරග වාරය තුල නැත්නම් අපි කියනවා මේ එක්දින තරග රටාව තුල මේ තරග සංචාරයේ සාර්ථක වුණේ නැහැ. ලකුණු 34යි. දෙවැනි තරගයේත් යම් ආරම්භයක් ලබා ගත්තා. විශාල ලකුණක් බවට පරිවර්තනය කරගන්න හැකියාවක් ලැබුණා. මේ තරගය තුලත් ඒ ආකාරයෙන්මයි ලකුණු 34යි. සදින සමරවික්‍රම තමයි ඉන්නේ මේ වැඩිම ලකුණු ලාභය බවට පත් උනේ. මේ අපි ගත්ත টොප් ඕඩර් එකේ බොහෝ ක්‍රීඩකින්ට බොහෝ පිතිකරුවන්ට අපිට පෙනෙන විදියට යම් ආරම්භයක් ලබාගෙන ඒ විශාල ලකුණක් බවට පරිවර්තනය කර ගැනීමේ හැකියාවක් තමයි දැන් නැති වෙලා තියෙන්නේ. මේ බොහොමයක් ක්‍රීඩකීන් මීට පෙර පැවති සංචාරවලදී විශේෂයෙන්ම පැතුම් නිස්සංක සෑම මොහොතක් තුළම හොඳ ආරම්භයක් ලබාගෙන විශාල ලකුණක් බවට පරිවර්තනය කරන ක්‍රීඩකයෙක්. හැබැයි අපි පාකිස්තාන තරග සංචාරයේ එක්දින තරග රටාවේ ඒ දකින්නේ නැහැ. යම් විදියක ගැටලුවක් ඇති. හැබැයි ඉතා ඉක්මනින් निराකරණය කර ගැනීම අත්‍යවශ්‍යයි. මොකද ලෝක කුසලාන එන්නෙන්නම ලං වෙනවා. ලෝක කුසලාන තුල ශ්‍රී ලංකා කණ්ඩායම කවුරුන්ද කියන දේ යලි යලිත් පෙන්눔 කරන්න අවශ්‍යයි. මොකද අපි කාලයක් ලෝකයේ ප්‍රධාන කණ්ඩායම් අතර සිටි කණ්ඩායමක් ශ්‍රී ලංකාව කියන්නේ අපි අර කියන්නේ අවසාන මහා තරග බලාපොරොත්තු වීම පැමිණි කණ්ඩායමක් විදිහට තමයි ශ්‍රී ලංකාව හඳුන්වා දුන්නේ. නමුත් 2015න් පස්සේ මේ තත්ත්වය සම්පූර්ණයෙන්ම නැති වුණා. විශේෂයෙන් මේ එක්දින තරග රටාව තුල ඊට පස්සේ 2020 තරග රටාවෙත් වෙනසක් නැහැ තත්ත්වය. කොහොම වුණත් ඊට පස්සේ හමිදු මෙන්ඩිස්ට උසස් වීමක් එක්ක ඉදිරියෙන් පිටිකරට පැමිණියත් ඔහුට නිත්‍ය වගකීම ඉටු කරන්නට හැකියාවක් ලැබුණේ ලකුණු 10යි. ජනිත් ලියනගේ ලකුණු 4යි. ඔහුට ලකුණු අතරට ප්‍රවේශ වෙන්න හැකියාවක් ලැබුණේ නැහැ. පවන් රත්නායක එක්දින තරග රටාවේ ඔහු අද මංගල එක්දින තරගයේ ක්‍රීඩා කරේ.
ශ්‍රී ලංකාව නියෝජනය කරපු 219 වෙනි ක්‍රීඩකයා විදියට ප්‍රශ්නයකට තියෙන්නේ පවන් පිළියට එන්නේ 7 වෙනි පිතිකරුවා විදියට. පවන් ආපු තැන නිවැරදිද? අපි දන්නවා බොහෝ අවස්ථා තුළදී ශ්‍රී ලංකා ඒ සංචාර තුළ ඒ වගේම අපි කියනවා ඩොමෙස්ටික් ෆෝමැට් එකේ පවන් ගොඩක් ඉදිරියෙන් බැට් කරන ක්‍රීඩකයෙක්. හැබැයි පවන් මේ තරගය තුළ ක්‍රීඩා කරපු තැන නිවැරදිද? ගොඩක් ෆෑන්ස්ලට අපි දැක්ක Facebook එකෙත් මේ ප්‍රශ්නේ ඇවිල්ලා තිබ්බා. ඒ වගේම තමයි පරණ ක්‍රීඩකයනුත් බොහෝමයක් තැන්වල විමසා තිබ්බා. ඒ වගේම මාධ්‍යවේදීන් ක්‍රීඩාව සම්බන්ධ බොහෝ දෙනා ආසා තිබුණා පවන් පැමිණි තැන නිවැරදිද? හැබැයි තිබ්බ ප්‍රෙෂර් එකත් එක්ක පවන් ඇවිල්ලා ක්‍රීඩා කරපු ඉනිං එක ගෝල්ඩන් ඉනිං එකක් ඩෙබියුටන් කෙනෙක් ඒ වගේ තැනකදී ක්‍රීඩා කරපු ඉනිං එක ඉතාමත් වටිනවා. ඔව් පන්දු 37ක් තුල ලකුණු 32ක් රැස් කරනවා 4 පහර 2 1 පහරයි. ඊට පස්සේ මහේෂ් දීක්ෂණ ජෙෆ්රි වැන්ඩසේ ප්‍රමෝද් මදුෂාන් මේ ක්‍රීඩකයින්ට සාර්ථක වන්නට හැකියාවක් ලැබුණේ නැහැ. පන්දු යැවීමේදී පාකිස්තානයේ කන්ට්‍රිබියුෂන් එක ඉතාමත් හොඳයි. හැමෝම ඔවුන්ගේ දායකත්වය ඉතා ඉහළින් ලබා දීපු පන්දු යැමේ බලෑනියක් විදිහට මේ තුන්වෙනි එක්දින තරගයේ පාකිස්තාන පන්දු යැම අපිට පෙන්눔 කරන්නට පුළුවන්. නායකයා ශහීෂා අෆ්රිඩි, කඩුල්ලයි, ෆහීම් අෂරෆ්, හරිස් රවුෆ්, මොහමඩ් වසීම්, ෆයිසල් අක්‍රම් මේ සියලු දෙනාම කඩුළු ලබා ගනිමින් පාකිස්තානයට ලබා දෙන්න පුළුවන් දායකත්වය ඉතා හොඳින් ලබා දුන්නා. අපි එනවා හඹායම් පැත්තට. දැන් ලකුණු 212ක් තමයි පන්දු වර 50 තුල හඹා යන්නට තිබුණේ. ආරම්භය ඉතාමත් හොඳින් සාර්ථකව ලබාගත් පාකිස්තාන කණ්ඩායම ෆකාර් සමාන් යලිත් වරක් ලකුණු අතරට ප්‍රවිෂ්ඨ වීම පාකිස්තානයට ඉතා හොඳින් බලපා තිබෙන ආකාරයක් තමයි අපිට පෙන්눔 කරේ. නිමාවිච්ච එක්දින තරගය අපි කියනවා දෙවනි එක්දින තරගය තුල ෆකාර් සමාන් ලකුණු 78ක් ලබා ගන්නවා. මේ තරගය තුලත් ෆකාර් සමාන් අර්ධ ශතකයක් රැස් කරනවා. පන්දු 45ක් තුල ප්‍රවේගකාරී අර්ධ ශතකයක් ලකුණු 55ක් 4 පාර 8ක් අන්තර්ගතයි. නව ක්‍රීඩකයෙක් ආරම්භයට යොදාගත් පාකිස්තාන කණ්ඩායම හසිබුල්ලා කහන් කඳුළු රකින්න පිතිකරුවෙක් වශයෙන් ඔහුට සාර්ථක වන්නට හැකියාවක් ලැබුණේ නැහැ. තීක්ෂණ කල්වේලා ඇතුවම නවකයාගේ කණුල දවා ගත්තත් පළපුරුදු පිතිකරුවන් ක්‍රමයෙන් ඉනිම ගොඩනගාගෙන ඉදිරියට පැමිණියා. ඊට අනතුරුව බාබර් අසම් ක්‍රීඩා පිටියට ප්‍රවිෂ්ඨ වුණා. පෙර තරගයේ ශතකලාභියා. ඔහු ලබාගත් ශතකය කොතරම් වටින දෙයක්ද කියන දේ මේ තරග මාලාව තුල අපිට දැක බලා ගන්න හැකියාවක් ලැබුණා. පාකිස්තානයට ලැබිච්ච දායකත්වයේ ඒ පන්නරෙන් ඔව් මේ තරගය තුලත් ඔහුගේ ඉනිම හොඳින් ආරම්භය ලබා ගත්තා. තුන්වෙනි එක්දින තරගය තුල නමුත් විශාල ඉනිමක් බවට පරිවර්තනය කරගන්නට හැකියාවක් ලැබුණේ නැහැ. බාබර් අසම් ලකුණු 34යි. ඊට පස්සේ මොහමඩ් රිස්වාන් සුපුරුදු ලෙසටම ඔහුගේ අර අපි කියන ෆෝම් එක ඔහු කන්ටිනියු කරගන්නට ඔහුට හැකියාවක් ලැබුණා. පන්දු 92කදී ලකුණු 61ක් 4 පාර 4ක් අන්තර්ගතයි. ඊට පස්සේ හුසේන් ටලට් පන්දු 57කදී ලකුණු 42ක්. අපි කියනවා හතරවෙනි කණ්ඩුල බිඩ වැදෙන්නේ ලකුණු 115 දී. ඉන් අනතුරුව හොඳ සම්බන්ධතාවයක් නිර්මාණය කරා. පැහැදිලි සම්බන්ධතාවයක් පාකිස්තානයට ලකුණු 100ක නොබිදුණු සම්බන්ධතාවයක් නිර්මාණය කරන්නට හුසේන් ටලට් සමගින් අපි කියනවා මොහමඩ් රිස්වාන්ට හැකියාවක් ලැබුණා. මේ හුසේන් ටලට් ගැන අපි සඳහන් කරොත් ඔහු අර එක් අන්තයක කඩුළු බිඳ වැටෙනකොට සම්පූර්ණයෙන්ම එක් අන්තයක් ආවරණය කරගැනීමෙන් පාර්ට්නර්ෂිප් ගොඩ නගන්නට හොඳින් දක්ෂතා පෙන්නපු ක්‍රීඩකයෙක් විදිහට මේ තරග සංචාරය තුර අපිට දැක බලා ගන්න හැකියාවක් ලැබුණා. එම ක්‍රීඩකෙක් ඕනෑම කණ්ඩායමක් තුළ සිටිය යුතුයි. ශ්‍රී ලංකාවෙත් ඒ වගේ සම්භාවිතාවය තිබෙන ක්‍රීඩකින් ගණනාවක් මේ කණ්ඩායම තුළ සිටියා. ඉතින් අපි දන්නේ නැහැ ඔවුන්ගේ අර මානසික තත්ත්වය කොයි තැනකද තිබුණේ කියලා අවසන් එක්දින තරග දෙක තුල. මොකද පළවෙනි එක්දින තරගයේ තිබ්බ තරගකාරීත්වය අවසන් එක්දින තරග දෙක තුල ශ්‍රී ලංකාවේ හරිහැටි දුටුවාද? මෙය ගැටලුකාරී. ශ්‍රී ලංකා කණ්ඩායමට දැන් තියෙන්නේ තුන්කොන් තරග සංචාරය. මේ තරග සංචාරය ඇතුලේ කරන්න වැඩ බොහොමයි. අපිට හිතෙන විදිහට ශ්‍රී ලංකා කණ්ඩායම ඔවුන්ගේ සුපුරුදු රිද්මේ සොයාගත යුතුයි. මොකද දැන් හොඳ අවස්ථාවක් තිබෙන ශ්‍රී ලංකා කණ්ඩායමට. මොකද කලකට පසුව බානුක රාජපක්ෂත් 20 කණ්ඩායමට ඇවිල්ලා ඉන්නවා. ඊට පස්සේ කුසල් ජනිත් පෙරේරා, පැතුම් නිස්සංක, වන්තුෂාර මේ වගේ බොහොමයක් වටිනා කියන ක්‍රීඩකින් ගණනාවක් තුන්කොන් තරග සංචාරය තුල සිටිනවා. ඒ නිසා ශ්‍රී ලංකා කණ්ඩායම සොයාගත යුතුයි ඔවුන්ගෙන් ගිලිහි ගොස් තිබෙන රිද්මය කොතැනද ඔවුන්ට වැරදුනේ. ශ්‍රී ලංකාව හදා ගන්න ඕනද බොහොමයි. අපිට හිතෙන විදිහට මේ අපි කතා කරන්නේ අපි දැක්ක විදිහට ෆෑන්ස්ලා විදිහට අපිට පේන කෝණයෙන් තමයි අපි කතා කරන්නේ. මේ විදිහට තමයි තුන්වෙනි එක්දින තරගයේ නිමාවටපත් උනේ.
අපි සූදානම් ඉදිරි තරඟවලත් අපි දැක්කේ මොනවද? අපිට දැනුනේ කොහොමද තරඟය? මේ ගැන අපි කතා කරන ටෝක් බෑක් එක්ක අපි ආරාධනා කරනවා රැඳිලා ඉන්න ටෝක් බෑක් එක්ක.